අද කාලේ අම්මලා තාත්තලාට තියෙන ලොකුම ප්‍රශ්න වලින් එකක් තමයි පොඩි දරුවන්ට ෆෝන් එක දෙන එක. මේක ඇත්තටම ලොකු අභියෝගයක් වෙලා. හිතන්න දරුවාට කෑම කවන්න එහෙමත් නැත්නම් අඬන එක නවත්තන්න අපි ගොඩක් වෙලාවට ෆෝන් එක අතට දෙනවා. ඒත් එහෙම දෙන ගමන්ම හිතේ පොඩි බයක් තියෙනා නේද? අනේ දරුවගේ කතාව පරක්කු වෙයිද කියලා. ඉතින් ඇත්තටම ෆෝන් එක දෙනවා නම් බය නැතුව පෙන්වන්න පුළුවන් දෙයක් තියෙනවද? අන්න ඒකට පිළිතුරක් විදිහට අද ලෝකෙ පුරාම ගොඩක් දෙමව්පියන් විශ්වාස කරන කෙනෙක් ගැන තමයි අපි අද කතා කරන්නේ. ඒ තමයි මිස් රේචල්. හොඳයි. ඉතින් කවුද මේ මිස් රේචල් කියන්නේ? ඇයි ඇය අනිත් අයගෙන් මෙච්චරම විශේෂ වෙන්නේ? අපි බලමු මේ සාර්ථකත්වයේ කතාව මොකන්ද කියලා. ඇත්තටම ඇගේ නම රේචල් ග්‍රිෆින කූසෝ. වැදගත්ම දේ තමයි ඇය නිකම්ම YouTube නිර්මාණකාරියක් නෙවෙයි. ඇය ළමා අධ්‍යාපනයයි සංගීතයයි ගැන ශාස්ත්‍රපති උපාධියක්ම තියෙන සුදුසුකම් ලත්කුරුවරියක්. අන්න ඒක තමයි ඇයගේ ලොකුම ශක්තිය වෙන්නේ. එයා මේ ගමන පටන් අරන් තියෙන්නේ ව්‍යාපාරයක් විදිහක සල්ලි හම්බ කරන්න හිතාගෙන නෙවෙයි. ඒක හරිම පෞද්ගලික කතාවක්. ඇගේම පුතා තෝමස්ට කතා කරන්න ටිකක් පරක්කු වෙලා. ඒ කියන්නේ ස්පීච් ඩිලේ එකක් තිබිලා තියෙනවා. ඉතින් ඒ වෙලාවේ දරුවට උදව් කරන්න සුදුසු වීඩියෝ එකක්වත් අන්තර්ජාලයෙන් හොයාගන්න බැරි වුණ නිසා එය තීරණය කරනවා තමන්ගේම දෙයක් නිර්මාණය කරන්න. අන්න එතනින් තමයි මේ හැමදේම පටන් ගන්නේ. හරි දැන් අපි එමු මේකේ තියෙන වැදගත්ම සහ රසවත්ම කොටසට. ඒ තමයි මිස් රේචල්ගේ වීඩියෝ අපි දන්න අනිත් ළමා කාටුන් වලින් වෙනස් වෙන්නේ කොහොමද කියන එක. මෙතන තියෙන ලොකුම වෙනස තමයි වේගය. ඔව් වේගය. කොකුමෙලන වගේ කාටුන් එකක් බැලුවොත් දර්ශන තප්පරෙන් තප්පරයට මාරු වෙනවා එක එක පාට හරීම කලබලකාරී. ඒකින් වෙන්නේ පොඩි දරුවෙකුගේ මොළය අනවශ්‍ය විදියට උත්තේජනය වෙන එක. ඒත් මිස් රේචල් ඊට හාත්පසින්ම වෙනස්. ඇගේ වීඩියෝ හරීම සංසුන්ව බොහොම සෙමින් ගලාගෙන යනවා. හැම දෙයකම පැහැදිලි අධ්‍යාපනික අරමුණක් තියෙනවා. ඇය පාවිච්චි කරන්නේ කථන චිකිත්සකවරු, ඒ කියන්නේ ස්පීච් තෙරපිස්ට්ලා අනුමත කරපු විද්‍යාත්මක ක්‍රම. උදාහරණයක් විදිහට ඇය වචනයක් කියෙද්දි කුන්දතම කැමරාවට ලං වෙලා Tamanගේ තොල් චලනය වෙන විදිහ පැහැදිලිවම දරුවට පෙන්නනවා. ඒ වගේම ඇය වචනයක් කියලා දරුවට ඒක නැවත කියන්න, උත්තරයක් දෙන්න, තත්පර කිහිපයක් නිශ්ශබ්දව ඉඩ දෙනවා. අන්න ඒක තමයි වැදගත්ම දේ. මේවා තමයි දරුවෙක්ට කතා කරන්න උගන්වන්න තියෙන නියම ක්‍රම. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා මිස් රේචල් කොච්චර හොඳ වුණත් නිකම්ම ෆෝන් එක දරුවා අතට දීලා වැඩේ ඉවර කරන්න බෑ. ඇත්තටම හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න නම් දෙමව්පියන් විදිහට අපිත් කරන්න ඕන දේවල් ටිකක් තියෙනවා. මේකේදී මුලින්ම බොහොම පැහැදිලිව මතක තියාගන්න ඕන දෙයක් තමයි ලෝක සෞඛ්‍ය සංවිධානය කියන්නේ WHO එක කියන්නේ අවුරුදු 2කට අඩු දරුවන්ට ස්ක්‍රීන් ටයිම් එක කිසිසේත්ම නිර්දේශ කරන්නේ නැහැ කියන එක. ඒක තමයි හොඳම දේ. හැබැයි ඉතින් අත්‍යවශ්‍යම වෙලාවක දරුවට තිරයක් පෙන්වන්න සිද්ධ වෙනවා නම් ඒකෙන් උපරිම ප්‍රයෝජනයක් ගන්න කරන්න පුළුවන් දේවල් දෙකක් තියෙනවා. පළවෙනි දේ සහ වැදගත්ම දේ තමයි දරුවත් එක්ක එකට ඉඳගෙන බලන එක. එහෙම එකට ඉඳගෙන මිස් රේචල් එක්කම සින්දු කියනකොට කතා කරනකොට අර නිකම්ම ෆෝන් එක දිහා බලාගෙන ඉන්න නිෂ්ක්‍රීය වෙලාව ක්‍රියාකාරී පවුල හැමෝම එකතු වෙන ඉගෙනුමක් දෙකීමක් බවට පත්වෙනවා. හරි දෙවෙනි කාරණාව. ඒ තමයි පැහැදිලි සීමාවක් තියාගන්න එක. ඒ කියන්නේ පැය ගණන් ෆෝන් එක දිහා බලාගෙන ඉන්නවට වඩා බොහොම කෙටි වෙලාවක් විනාඩි කිහිපයක් ඒත් හරියටම අධ්‍යාපනික අරමුණක් ඇතිව යොදා ගන්නකින් ලැබෙන ප්‍රතිඵලය ගොඩක් ඉහළයි. ප්‍රමාණය නෙවෙයි ගුණාත්මක භාවය තමයි වැදගත්. හොඳයි. ඉතින් මේ කතා කරපු හැම දෙයකින්ම අපි අවසාන වශයෙන් ගන්න ඕන පණිවිඩය මොකද්ද? අංක 1 දේ තමයි දරුවෙක්ව තිරෙන් සම්පූර්ණයෙන්ම ඈත් කරලා තියන්න පුළුවන් නම් අනිවාර්යෙන්ම ඒක තමයි හොඳම දේ. හැබැයි එහෙම කරන්න බැරි අත්‍යවශ්‍යම වෙලාවක ෆෝන් එක දෙන්න වෙනවා නම් දරුවගේ මොළයට හානියක් කරන දේවල් නෙවෙයි එයාලගේ සංවර්ධනයට උදව් වෙන මිස් රේචල් වගේ ගුණාත්මක දෙයක්ම තෝරගන්න එක තමයි කළ යුතු දේ. ඉතින් අවසාන වශයෙන් අපි හැමෝම අපේ ගෙවල් වලදී හිතන්න ඕන ප්‍රශ්නයක් ඉතුරු වෙනවා. ඒ තමයි කොහොමද අපි අපේ දරුවන්ගේ තිර කාලය නිකම්ම නිෂ්ක්‍රීයව බලාගෙන ඉන්න දෙයක් වෙනුවට ඇත්තටම ක්‍රියාකාරී වැඩදායි ඉගෙනුම් අත්දැකීමක් බවට පත් කරන්නේ.